පියාගේ පක්ෂයටත් වැඩිය මේක අපේ රටේ ජනතාවගේ පක්ෂය. ඔව් අස් කරලා නෙමෙයි සමාජිකත්වය අත්හිටුවලා කියලා මට මාධ්‍ය වලින් දැනගන්න ලැබුණා. අද වෙනතෙක් සාමාන්‍යයෙන් පක්ෂයක් කටයුතු කරන ආකාරයටවත් දැන් ඉන්න සභාපති ලේකම් කටයුතු කරන්න දන්නේ නැහැ. හරිනම් අපිට එවලා මේ නිදහසට කරුණු අහලා ඊට පස්සේ අපිව මෙහෙම විනය කටයුතු කරුවේ ඇයි කියලා අපිට ලිඛිතව එවන්න ඕනේ. ලිඛිතව තියා වාචිකව කියලා නැහැ. ඉතින් මම තාම දන්නේ නැහැ මොකද්ද මම කරපු වැරද්ද කියලා. මම දන්න තරමට නම් පක්ෂයට කිසිම වැරද්දක් හානියක් මම කරලා නැහැ. තුන් වතාවක් පක්ෂේ හොඳටම ලෙල්ලටම බැහැලා හිටපු වෙලාවේ මගේ ජීවිතේ පරදුණා කියලා පක්ෂ බලයට ගෙනල්ලා උරුදු ගානක් බලේ තියාගෙන ඔක්කොටම හොරකම් කරන්නත් chance එක ලබා දුන්නා. අපි දන්නේ නැහැ ඇයි කියලා. කොහොම හරි මාත් එක්කම තව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හිටපු මැති ඇමතිවරු පක්ෂ ප්‍රධාන ලේකම්ලා දෙන්න පක්ෂයේ සහ සන්ධානයේ ඒගොල්ලන්ගෙත් අත්හිටවල තියෙනවා සමාජිකත්වය. මේක ඇත්ත වශයෙන්ම එච්චරම ප්‍රශ්නයක් නෙමෙයි මට නම්. මොකද දැන් අවුරුදු 5ක් 30 සිරිසේන මගේ පක්ෂයේ ඉන්න මේ යාවජීව අනුශාසක නමුත් එයා උපදෙස් දීලා තිබුණා පක්ෂයට මට කිසිම දෙයකට ආරාධනා කරන්න එපා කියලා. ඉතින් පක්ෂය මාව ඈත් කරලා තිබුණේ ඔෆිෂල් පක්ෂෙන්. ඉතින් ඒක නිසා මට මේක ප්‍රශ්නයක් නෙමෙයි. කොහොම වුණත් පක්ෂ ජනතාව මාත් එක්ක ඉන්නේ වැඩි හරියක්. ඒකට බාහිර තමයි මේක කරලා තියෙන එක හේතුවක්. පහුගිය අවුරුදු 5ෙන් මට කිසි දෙයකට එන්න නොකිව්වට මට කියනවා මං එන්නේ නැහැ කියකේ බොරු කිව්වට ඕනේ තරක ගමකට ගියෝ ශ්‍රී ලංකා නිදහස් පක්ෂකම මාව වට කර කර ඇයි මඩම් එන්නේ නැත්තේ අපිට එන්න ඔක පක්ෂ උදව් කරන්නකෝ අරකයි මේකයි කියලා කියනවා. පක්ෂ ජේෂ්ඨයෝත් මෙලා ළඟදී නම් කියන්න පටන් අරගෙන සිරිසේන සහාර දයාශ්‍රී කියලා හත් වතාවක් පක්ෂ මාරු කරපු පරිණ මනුස්සයත් එක්ක කටයුතු කරන්න බැරි වුණාට මම පක්ෂයත් එක්ක කටයුතු කරනවා. මම පාක්ෂිකෙක් හැටියට පහුගිය කාලෙම කටයුතු කරලා තියෙනවා. තාමත් කනගාටුයි මේ උතුම් පක්ෂ සිරිසේන මහත්තයා විනාශ කරන හැටි දකින්න. ඉස්සෙල්ලාම විනාශය ආරම්භ කරුවේ රාජපක්සලා ඊළඟට දැන් සිරිසේන එක විනාශ කරනවා. පක්ෂයේ හිටපු ජේෂ්ඨයෝ කොහොම දැන් පන්නලා අස් කරලා සෑහෙන ගානක් අස් කෙරුවේ මාත් එක්කම පොහට්ටුවට හේතු වෙන්න එපා අපි තනියම කටයුතු කරමු අපේ අනන්‍යතාවය තියාගෙන කියලා කිව්වා කියලා. දැන් එක එක්කෙනාව පන්නනවා හේතුවක් දන්නේ නැහැ. නිකන් ඔල් මාදෙන් වාගේ පන්නනවා එක එක්කෙනාව. ඉතින් දැන් පක්ෂේ කවුරුත් නැහැ. 14 දෙනෙක් බොහොම අමාරුවෙන් පක්ෂ මන්ත්‍රීවරු දිනාගත්තා. ඒගොල්ලන්ගෙනුත් දැන් 3 දෙනයි ඉන්නේ සිරිසේන එක්ක. දැන් තියෙන්නේ පක්ෂ නම විතරයි. මේ නැත්තම් වෙන කිසි හේතුවක් නැහැ මේ පක්ෂ සියලු දෙනා මේ විදිහට පන්නන්න. මේ කරන්නේ මේ පක්ෂය රාජපක්ෂලාට උගස් තියන්නේ වෙන කිසි හේතුවක් නෙමෙයි. රාජපක්ෂලාගේ උමනාවක් තිබුණා එදා ඉඳලම ශ්‍රී ලංකා නියම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විනාශ කළා. රාජපක්ෂ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයක් හදාගන්න. ඒ කියන්නේ හොරකම් කරන, මිනි මරණ, තමාට ඕනෙව දෙයක් කරන, වැදගත් දේශපාලනයක් නොකරන එවැනි පක්ෂයක්. කැචර්ලා ටිකක් ඉන්න, තමා ළඟ ඇවිල්ලා කකුල් දෙක අල්ලලා වැඳලෙවලා කකුල් දෙව කන කට්ටියක් ඉන්න පක්ෂයක් හදාගන්න. ඒක හරි ගියේ නැහැ. මොකද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මුල් බැසගත්ත පක්ෂයක්. මේකේ ප්‍රතිපත්ති අපේ පාක්ෂිකයන්ගේ හිතේ තියෙනවා. එතකොට අරගලයේ ආරම්භ වෙච්ච වෙලාවේ පාක්ෂිකව තමයි ඉහලින්ම මේගොල්ලන්ව පන්නන්න ඕනේ කියලා ඉදිරියට ආවේ අපේ පාක්ෂිකයෝ. මොකද පොහට්ටුවේ ඉන්නේ 95% ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකය. ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකය අරගෙන මහින්දලා ගිහිල්ලා පක්ෂය හැදුවේ. දැන් මම හිතන්නේ මේගොල්ලොත් තේරෙනවා පොහට්ටුවෙන් කවුරු ඉල්ලුවත් පොහට්ටුව පක්ෂෙන් දිනන්න අමාරුයි. ගහලා පන්නයි මං හිතන්නේ ජනතාව. දැන් ඒගොල්ලන්ට වෙන පක්ෂයක් අවශ්‍ය වෙලා තියෙනවා. ලේසිම ගන්න සිරිසේන ඉන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. අර එකසරයක් සිරිසේනට රවට්ටලා ආව ජනාධිපති කරනවා 2019 කියලා යහපාලන ආණ්ඩුව පුළුවන් තරම් සිරිසේන ලව්වා විනාශ කෙරුවා වාගේ මේ වතාවේ මම අවිශ්වාස කරනවා. මේගොල්ලෝ හදන්නේ පක්ෂයට ආදරය කරන නියම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඔක්කොම පන්නලා විශේෂම චන්ද්‍රිකා මෙතන ඉන්නවනේ කරන්න හම්බ වෙන්නේ නැති බව දන්නවා. මේ පක්ෂේ රාජපක්ෂලාට ඔක්ෂන් කරන්න ඈවරයි දෑවරයි කියලා දෙන්න.